සුබ දවසක් සියලු දෙනාටම. ඕනේ මේ විදිහට සල්ලි හොයන්නනේ. ඔව් මම දන්නවා. මම ඒ නිසා තමයි කිව්වේ ඔන්ලයින් බිස්නස් කියන ෆීල්ඩ් එක ඕන කෙනෙකුට විවෘතයි. ඕන කෙනෙකුට විවෘතයි වගේම මේ ෆීල්ඩ් එක ඇවිල්ලා අන්ලිමිටඩ් earn කරන්න පුළුවන්. ඔයා වැඩ කරනවා නම් වැඩ කරන්න ඕනේ. SL online bro විදිහට මම හැමදාම කියනවා. ඕන කෙනෙකුට earn කරන්න පුළුවන් මේක ඇවිල්ලා වැඩ කරන්න ඕනේ. හරි. වැඩ කරන්න ලැහැත්තිද? ඔයා වැඩ කරන්න ලැහැත්ති නම් මම අද ඔයාලට දෙන ඔප්ෂන්ස් පහක්. එහෙම නැත්නම් මම අද කතා කරන වෙබ්සයිට් පහ ඔයා මේ වෙද්දින් දන්නේ නැහැ. මම ගැරන්ට් කරනවා. ඇයි මං එහෙම කියන්නේ? වෙබ්සයිට්ස් පහක් කතා කරනවා. කැමති කෙනෙකුට ඇවිල්ලා වැඩ කරන්න පුළුවන්. අද වැඩ කරන කෙනෙක් වින් කරයි. වැඩ කරන්න නැති කෙනෙකුට මේකට කමෙන්ට් එකක් දාන්න පුළුවන්. ඕක හරියන්නේ නැහැ. ඔය මෙතඩ් එක මට තේරුනේ නැහැ. එහෙම නැත්නම් ඔය මෙතඩ් එක through success වෙන්න බෑ. ඔය මෙතඩ් එක ඔච්චර success නම් ඔයාට කරන්න පුළුවන්. ඔය වගේ කමෙන්ට් එකක් තමයි වැඩ කරන්න නැති කට්ටියන්ගෙන් මම බලාපොරොත්තු වෙන්නේ. වැඩ කරන කෙනෙකුට මේක golden opportunity එකක් වේවි. හරි. වැඩි කතා නැහැ. පළවෙනි වෙබ්සයිට් එක depositsphotos.com depositsphotos.com එකට යන්න. depositsphotos.com එකට ගියාට පස්සේ identify කරගන්න පුළුවන් වේවි. මිලියන 16ක් monthly visit කරන මෙන්න මේ වෙබ්සයිට් එක through sale කරන්න photos සේල් කරන්න ෆොටෝස් වගේම වැක්ටර්ස් වීඩියෝස් මියුසික් කියන මෙන්න මේ කැටගරිස් ඔක්කොම මේ කට්ටිය සේල් කරනවා. ගිහිල්ලා බලන්න මේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඕන කෙනෙකුට මෙන්න මේ වෙබ්සයිට් එකේ කන්ට්‍රිබියුටර් කෙනෙක් විදිහට වැඩ කරන්න පුළුවන්. අපිට පුළුවන් මේ වෙබ්සයිට් එකට ෆොටෝස් ඉලස්ට්‍රේටර්ස් එහෙම නැත්නම් වීඩියෝස් අප්ලෝඩ් කරලා සේල් කරන්න දාන්න. ඒක තමයි සරලවම. මේක ඇතුලේ සේල් කරන්න පුළුවන් නම් ඕන කෙනෙකුට ඇවිල්ලා වැඩ කරන්නත් පුළුවන් නම් ඔයාට පුළුවන් ඇවිල්ලා මේකේ කන්ට්‍රිබියුටර් කෙනෙක් විදිහට කන්ට්‍රිබියුට් කරන්න. ඔයාට පේනවා ඇති දවසකට මේකේ දවසකට ෆයිල්ස් එහෙම නැත්නම් වීඩියෝස් එහෙම නැත්නම් මේක ඇතුලේ 57300ක් සේල් වෙනවා දවසකට. කන්ට්‍රිබියුටර්ස්ලා ඉන්නේ ලක්ෂයකටත් අඩු ප්‍රමාණයක්. ලක්ෂයකටත් අඩු ප්‍රමාණයක් කියන්නේ පොටෙන්ෂියල් එක කොච්චරද? පොටෙන්ෂියල් එකක් ලොකු පොටෙන්ෂියල් එකක් තියෙනවා මේ වෙබ්සයිට් එක ඇතුලේ earn කරන්න. ඒ වගේම මේකේ earning එක ඩිපෙන්ඩ් වෙනවා ඔයාගේ levels මත. levels මේකේ කීපයක්ම තියෙනවා. ඔයාට ගියාට පස්සේ identify කරගන්න පුළුවන් වෙවි levels පහක්. levels පහක්. එහෙම නැත්නම් පළවෙනි level එක green, ඒ වගේම brown, silver, gold, platinum කියන levels මෙන්න මේ විදිහට තියෙනවා. levels මෙන්න මේ විදිහට තියෙනවා වගේම ඔයාගේ එහෙම නැත්නම් downloads ප්‍රමාණය මත තමයි levels තීරණය වෙන්නේ. levels මත ඔයාට ගෙවන එහෙම නැත්නම් ඔයාට ගෙවන royalty percentage එක change වෙනවා. ඒ නිසා තමයි මෙන්න මෙතන mention කරලා තියෙන්නේ per image එහෙම නැත්නම් royalty එක $0.25 ඉඳන් $33.82ට. ඒ තමයි මෙන්න මෙතනින් mention කරලා තියෙන මෙන්න මේ levels අනුව ඔයාට ගෙවන ගාණ change වෙනවා. levels අපි කියමුකෝ photos ඒ වගේම vectors. photos වලට vectors වලට ඔයා green level එකේ ඉන්නවා නම් ඒ කියන්නේ ඔයා basically ඇවිල්ලා මෙන්න මේ website එකත් එක්කම වැඩ කරද්දී ඔයාට royalty percentage එක 130ක් තමයි ගෙවන්නේ. platinum level එකට යද්දී ඔයාට 138ක් වෙනවා. 138ක් වෙනවා වගේම subscription plan එක අනුව ඔයාට ගෙවන percentage එක මෙන්න මෙතන තියෙනවා. percentage එක මෙතන තියෙනවා වගේම royalty for videos වලටත් ඒ scenario එකේම තමයි ඔයාගේ levels අනුව තමයි ඔයාට videos වලට ඔයාගේ royalty එක ගෙවන්නේ. royalty එක ගෙවනවා කියන්නේ එහෙම නැත්නම් මෙන්න මේ royalty එකක්. එහෙම නැත්නම් මෙන්න මේ videos ඒ වගේම මෙන්න මේ photos එකක් වැඩ කරනවා කියන්නේ අපිට lifetime එහෙම නැත්නම් මෙන්න මේ වෙබ්සයිට් එකට අප්ලෝඩ් කරන මෙන්න මේ එක ඉමේජ් එකක් ඇතුලේ අපිට lifetime ඩවුන්ලෝඩ් කරන වාරයක් පාසා අපිට මේ කට්ටිය royalty payment එකක් ගෙවනවා. royalty payment එකක් ගෙවනවා නම් අද මොකද කරන්න ඕන? අද ඔයා මේ වැඩේට කැමති හෝ අකමැති වෙන්න පුළුවන්. හැබැයි නමුත් ඔයාට සල්ලි හොයන්න නම් මේ මෙතඩ් එක තෝරගන්න වෙනවා. මේ මෙතඩ් එක තෝරගන්න වෙනවා නම් ඔයාට පුළුවන් මෙන්න මෙතනින් become a contributor කියන option එක දෙන්න. become a contributor කියන option එක දුන්නාට පස්සේ මේ වගේ form එකක් එනවා. මේ වගේ form එකක් ආවට පස්සේ ඔයාගේ residency ඔයාගේ ලංකාවද කියන්න දන්නේ නැහැ. මේ වෙද්දී ලංකාවෙන් එළිය ඉඳියත් no issue. ඔයාගේ residency හැම නැත්නම් මේ website එකට ඕන country එකකට contribute කරන්න පුළුවන්. ඕන country එක කෙනෙකුට contribute කරන්න පුළුවන් නම් ඔයාගේ country එක තෝරගෙන ඔයාගේ phone number එක තෝරගෙන ඔයා මේ ටික fill කරලා ඔයා contribute කරන්න ලැහැත් වෙන්න ඕන. contribute කරන්න එක සුදුසුකමක් තියෙන්න ඕන. මම මේ සුදුසුකම මේ වීඩියෝ එක අවසානට අනිවාර්යෙන් mention කරනවා. වගේම පළවෙනි website එක තමයි මෙන්න මේ depositsphotos.com. පළවෙනි website එක ගිහිල්ලා වැඩ කරන්න පුළුවන්. earn කරන්න ඕනේ කියලා හිතන කෙනෙක් නම්. ඒ වගේම තමයි දෙවෙනි website එක. දෙවෙනි website එක තමයි 123rf.com. 123rf.com එකට යන්න. ගියාට පස්සේ ඔයාලට identify කරගන්න පුළුවන් වේ මිලියන 15කට වඩා monthly visit කරනවා මේ වෙබ්සයිට් එක ඇතුළේ තියෙන photos එහෙම නැත්නම් videos, vectors, audios කියන මෙන්න මේ දේවල් download කරගන්න. හරි. මේක
පෙර සිනාරියෝ එකමයි. මේක ඇතුළේ ඇවිල්ලා ඔයාලට වැඩ කරන්න පුළුවන් කන්ට්‍රිබියුටර් කෙනෙක් විදියට. කන්ට්‍රිබියුටර් කෙනෙක් විදියට මේකට කන්ට්‍රිබියුට් කරද්දී මේකේ කමිෂන් පර්සන්ටේජ් එක පෙර පරිදිමයි 130ත් 160ත් අතර කන්ට්‍රිබියුෂන් එහෙම නැත්නම් මෙන්න මේ විදිහේ කමිෂන් ස්ට්‍රක්චර් එකක් ඔයාගේ ෆොටෝස් ඔයාගේ ඉමේජස් ඔයාගේ වීඩියෝස් සේල් වෙනකොට මේ කට්ටිය ගෙවන්න ලැහැත්ති. මේ කට්ටිය ගෙවන්න ලැහැත්ති නම් ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් මේක ඇතුළේ මොනවද සේල් වෙන්නේ. එහෙම නැත්නම් ඔයාලට ගියාට පස්සේ ගිහිල්ලා බලන්න ෆොටෝස් මේ තියෙන්නේ AI ෆොටෝස්. ගිහිල්ලා චුට්ටක් බලන්න. අපිට AI ෆොටෝස් ජෙනරේට් කරන්න පුළුවන්. AI ෆොටෝස් ජෙනරේට් කරන්න පුළුවන් නම් අපිට මේක සේල් කරන්න එපා කියලාත් නැහැ. සේල් කරන්න එපා කියලා නැත්තම් අද ඇවිල්ලා මොකද කරන්න ඕන? අද ඇවිල්ලා මේක එහෙම නැත්තම් ඔයාලට පුළුවන් කන්ට්‍රිබියුටර් කෙනෙක් වෙන්න. මෙන්න මෙතනින් sign up as a contributor now කියන ඔප්ෂන් එක දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් මේකේ කන්ට්‍රිබියුටර් කෙනෙක් විදිහට කන්ට්‍රිබියුට් කරන්න. ඔව් කන්ට්‍රිබියුට් කරන්න පුළුවන් ඒ දෙවෙනි වෙබ්සයිට් එක. දෙවෙනි වෙබ්සයිට් එක තමයි 123rf.com. ඒ වගේම තමයි තුන්වෙනි වෙබ්සයිට් එක. තුන්වෙනි වෙබ්සයිට් එක canstockphotos.com. canstockphotos.com එකට ගියාට පස්සේ මේක 2.5 million monthly visit කරනවා. මේ වෙබ්සයිට් එක ඇතුළේ තියෙන ෆොටෝස් ඩවුන්ලෝඩ් කරගන්න. ෆොටෝස් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් වගේම ස්පෙෂලි මම මේ මෙන්ෂන් කරන වෙබ්සයිට්ස්. ස්පෙෂලි මම මෙන්ෂන් කරන වෙබ්සයිට් වල විශේෂත්වයක් තියෙනවා. ඒ විශේෂත්වෙත් මම ඔයාලට කියන්නම්. විශේෂත්වෙත් ඔයාලට මම කියන්නම් වගේම මේ වෙබ්සයිට් එක ඇතුළේ ඔයාලට පුළුවන් කන්ට්‍රිබියුටර් කෙනෙක් විදිහට වැඩ කරන්න. කන්ට්‍රිබියුටර් කෙනෙක් විදිහට වැඩ කරන්න යන process එක ඇතුළේ ඔයාලට පුළුවන් එහෙම නැත්නම් මේකේ fees එහෙම නැත්නම් ෆොටෝස් 50ක් ඔයා සේල් කරොත් මේකේ ගෙවන්නේ $5යි. ෆොටෝස් 50ක් සේල් කරොත් $5ක් විදියට මෙන්න මේ විදියට එහෙම නැත්නම් මෙන්න මේ විදියේ සේල්ස් එහෙම නැත්නම් මේකේ කන්ඩිෂන්ස් එක්කන් ඔයාලට පුළුවන්. ඔයා ළඟ තියෙනවා නම් ඉමේජස් ඔයා ළඟ ෆොටෝස් තියෙනවා නම් ඔයාලට පුළුවන් මේක ඇතුළේ ඇවිල්ලා කන්ට්‍රිබියුටර් කෙනෙක් විදියට වැඩ කරන්න. මේ තමයි තුන්වෙනි වෙබ්සයිට් එක. මේ තමයි හතරවෙනි වෙබ්සයිට් එක. හතරවෙනි වෙබ්සයිට් එකේ නම තමයි bigstockphotos.com. bigstockphotos.com ගියන්න ගිහිල්ලා වෙබ්සයිට් එක බලන්න. වෙබ්සයිට් එක ගිහිල්ලා බැලුවට පස්සේ 1.4 million monthly visit කරනවා. මේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ මේක ඇතුළේ අපිට එහෙම නැත්නම් කන්ට්‍රිබියුට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් සෙලර් කෙනෙක් විදිහට ඇවිල්ලා මෙන්න මේ අපි ළඟ තියෙනවා නම් ස්ටොක් ඉමේජස් අපිට පුළුවන් සේල් කරන්න. ස්ටොක් ඉමේජස් සමහර විට ඔයා හිතයි මේක කොහින් හරි අරන් මං ඉමේජස් සේල් කරනවා නෑ. එහෙම කරන්න බෑ. ඔයා ළඟ මේකේ එහෙම නැත්නම් ඔයා ඉමේජ් එකක් වෙන්න පුළුවන්, වීඩියෝ එකක් වෙන්න පුළුවන් සේල් කරනවා නම් ඒකට ඔතොරිටි එහෙම නැත්නම් ඔයාගේ ඉමේජ් එකක් වෙන්න ඕන. නැත්නම් එහෙම නැත්නම් ඒක සේල් කරන්න ඔතොරිටි තියෙනවා. නැත්නම් ඔයාට ආවට ගියාට වෙන කට්ටියන්ගේ ඉමේජස් වෙන කට්ටියන්ගේ වීඩියෝස් අරගෙන මේ වගේ සේල් කරන්න බෑ. සේල් කරන්න බෑ වගේම ගිහිල්ලා බලන්න. ගිහිල්ලා බැලුවට පස්සේ අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වේවි. මේක එහෙම නැත්නම් මෙන්න මෙතනින් ගියාට පස්සේ අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් earn money කියන ඔප්ෂන් එක ඇතුලේ see detail earning breakdown කියන ඔප්ෂන් එක ඇතුලේ ඔයාලට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන්. ඒ කියන්නේ මේක ඇතුලේ කොහොමද earn කරන්නේ, මේක ඇතුලේ කොහොමද pay out කරන්නේ. ඔයාලට පේනවා ඉතින් මේක ඇතුලේ levels අනුව තමයි. එහෙම නැත්නම් ඔයාගේ එහෙම නැත්නම් royalty download කරන levels අනුව තමයි ඔයාලට royalty percentage එක ගෙවන්නේ. ඒ කියන්නේ image එකකට ගත්තට පස්සේ මේකේ minimum $0.25ක් එහෙම නැත්නම් ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වෙයි 0.28ක්. ඒ කියන්නේ 125 138 අතර කමිෂන් පර්සන්ටේජ් එකක් තමයි ඔයාගේ ඩවුන්ලෝඩ් වලට මෙන්න මේක ඇතුළේ ගෙවන්නේ. ඔයාගේ ඩවුන්ලෝඩ් මේක ඇතුළේ ගෙවනවා නම් අද මොකද කරන්න ඕන? ගිහිල්ලා බලන්න මේකේ මෙහෙම නැත්තම් සම්පූර්ණ විස්තර ටික තියෙනවා. සම්පූර්ණ විස්තර ටික තියෙනවා නම් ඔයාලට පුළුවන් මේකට කන්ට්‍රිබියුටර් කෙනෙක් විදියට ඇවිල්ලා වැඩ කරන්න. මේ තමයි හතරවෙනි වෙබ්සයිට් එක. මේ තමයි පස්වෙනි වෙබ්සයිට් එක. මේ වෙබ්සයිට් එකේ නම තමයි stock sy. stock sy. මෙන්න මේ වෙබ්සයිට් එකට යන්න. මේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මේක ඇවිල්ලා කන්ට්‍රිබියුට් එහෙම නැත්නම් මෙන්න මෙතනින් තියෙනවා කන්ට්‍රිබියුට් ටු stock sy කියන ඔප්ෂන් එක. එහෙම නැත්නම් මේ වෙබ්සයිට් එකටත් මේ වෙද්දින් රීසනබල් එහෙම නැත්නම් ජෙනුයින් growth එකක් පටන් ගන්න තියෙන වෙබ්සයිට් එකක්. ගිහිල්ලා හොයලා බලන්න. චුට්ටක් හොයලා බලන්න මේ වෙබ්සයිට් සමහර විට ඔයාලට ටච් වෙලා නැතුව ඇති. ටච් වෙන්න නම් අනිවාර්යෙන් මේ ෆීල්ඩ් එකේ ඉන්න ඕන. අනිවාර්යෙන් මේ ෆීල්ඩ් එකේ ඉන්නවා වගේම ගිහිල්ලා බැලුවට පස්සේ අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් කන්සිස්ටන්සි growth එකකුත් එක්කන් තියෙන මේ වෙබ්සයිට් එක ඇවිල්ලා කන්ට්‍රිබියුටර් කෙනෙක් විදියට අපිට පුළුවන් මේකට කන්ට්‍රිබියුට් කරන්න. ෆොටෝස්, වීඩියෝස්, ඉලස්ට්‍රේටර්ස් කියන මෙන්න මේ ඔප්ෂන්ස් තුනෙන්ම අපිට කන්ට්‍රිබියුට් කරන්න පුළුවන්. කන්ට්‍රිබියුට් කරන්න පුළුවන් නම් ගිහිල්ලා බලන්න පුළුවන් කොච්චර මේකට ගෙවීම් කරනවද. කොච්චර ගෙවීම් කරනවද එහෙම නැත්නම් ඔයා ගියාට පස්සේ එහෙම නැත්නම් මේකේ මෙතනින් තියෙන apply now කියන බටන් එක. apply now කියන බටන් එකෙන් මේ ටික fill කරලා මේක process එක. ඒ කියන්නේ ලංකාවේ කට්ටියන්ටත් මේ වෙද්දී කන්ට්‍රිබියුට් කරන්න ඔපචුනිටි එකක් දීලා තියෙනවා. අවුරුදු 16න් උඩ නම් කන්ට්‍රිබියුට් කරන්න පුළුවන් නම් මේ ටික ෆිල් කරලා next කියන ඔප්ෂන් එක ඇතුලේ ඔයාලට මේක ෆිල් කරගන්න පුළුවන් වෙන්න ඕන. ෆිල් කරගන්න පුළුවන් නම් ඔයාලට පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් එක ඇතුලේ එහෙම නැත්නම් මෙන්න මේකට මෙන්න මේ royalty free images එහෙම නැත්නම් මෙන්න මේ සේල් කරන්න images කන්ට්‍රිබියුට් කරලා පුළුවන් ජෙනරේට් කරන්න ඉන්කම් එකක්.
තියෙනවා. ජෙනරේට් කරන්න පුළුවන් නම් ඉන්කම් එකක් මම කිව්වා වෙබ්සයිට්ස් 5ක්. වෙබ්සයිට්ස් 5ක් කිව්වා වගේම තව බෝනස් වෙබ්සයිට් එකක් තියෙනවා. ඒ වගේම මේ වෙබ්සයිට් වල මම කිව්වා කොමන් කැරක්ටර් එකක් තියෙනවා. මේ වෙබ්සයිට් වල සේල් කරන්න ඔයාලට එක දෙයක් තියෙන්න ඕන. මොකක්ද තියෙන්න ඕන දේ? ඒක දැනගෙන ඉඳී යුතුයි. මේ වෙබ්සයිට් වල ආවට ගියාට ඔයාලට සේල් කරන්න බෑ. ඔයාලට මොනවද තියෙන්න ඕන? එකම එක දේ. කතා කරමු. මතක් කරනවා. සක්සස් වෙන්න ඕනද? සක්සස් වෙන්න ඕන නම් මම පාර කියන්නම්. යන නොයනක ඔයා ගතේ. ගැරන්ට් කරලා මම ඔයා සල්ලි හොයන තැනට ගේන්නද? ඔන්ලයින් බිස්නස් එකක් ඇතුළේ මම ගැරන්ට් කරලා ඔයා සල්ලි හොයන තැනට ගේනවා. ඔයා වැඩ කරන්න ලැහැත්ති නම්. වැඩ කරන්න ඕනේ. නිකන් ඉදියට සල්ලි දෙන්නේ නැහැ. සමහර විට ගවර්න්මන්ට් ජොබ් එකක් එහෙම වුණොත් ඔයා ගන්න වෙනවා සල්ලි හොයන්න නම්. මේ මෙතඩ් වල නිකන් ඉදියට සල්ලි දෙන්නේ නැහැ. වැඩ කරන කෙනෙකුට අන්ලිමිටඩ් earn කරන්න පුළුවන්. එච්චරයි මම දැක්කේ. ඒ වගේම මගේ පළවෙනි රෙකමෙන්ඩේෂන් එක YouTube channel එකක් පටන් ගමුද? බෑද? YouTube channel එකක් පටන් ගත්තොත් අන්ලිමිටඩ් earn කරන්න පුළුවන්. YouTube channel එකක් පටන් ගත්තොත් අන්ලිමිටඩ් earn කරන්න පුළුවන්. මම ඔයාව සල්ලි හොයන තැනට ගේනවා. කැමති නම් පුළුවන් ඔයාට අපිත් එක්ක ගමනක් යන්න join වෙන්න. වීඩියෝ එකේ description එකේ තියෙන මේ master course එකේ link එක. ඕන නම් පුළුවන් ඔයාට ඇවිල්ලා අද අපිත් එක්ක join වෙලා ඔයාගේ journey එක start කරන්න. මොකද lifetime support එක ඒ වගේම guarantee. ඔයාට lifetime මම support කරනවා. guarantee එකක් දෙනවා online business එක ඇතුළේ success කරනවා. පළවෙනි recommendation එක. දෙවෙනි recommendation එක selling. selling වල එක concept එක drop shipping. drop shipping business එක පටන් ගමුද? ඔව් මම සල්ලි හොයන තැනට ඔයාව ගේනවා. මෙතන drop shipping master course එක ඇතුළේ කතා කරලා තිනවා. drop shipping business එක හරියට කරන විදිය. ඒ වගේම තමයි online business එකේ foundation එක හරියට දාමුද? social media තමයි foundation එක. social media හරියට අතේ තියනවා. ඔක්කොම හිතන්නේ social media management දන්නවා කියලාද? නැහැ. ගොඩක් කට්ටිය social media management කරන්න දන්නේ නැහැ. දන්නවනම් Facebook එක කොච්චර කාලෙ අතේ තියනවද? සල්ලි කීයක්වත් earn කරලා තියනවද? නැහනේ. Facebook එකෙන් unlimited earn කරන්න පුළුවන්. හැබැයි concept එක දැනගෙන ඉන්න ඕන. මෙතන කතා කරලා තියෙනවා ඔය social media ඇතුලේ කොහොමද සල්ලි හොයන තැනට වගේ social media tune කරන්නේ. ඒ වගේම තමයි freelancer business එකක් start කරමු. තමන්ගේ business එක කැමති නැද්ද? හැමදාම shop එකක් කරන්නද කැමති? සමස්තයක් විදියට තමන්ගේ බිස්නස් එකක් තමන්ට කියලා කොන්ද කෙලින් තියාගෙන කතා කරන්න නම් තමන්ට කියලා දෙයක් තිබිය යුතුයි. මෙතන කතා කරලා දෙනවා තමන්ගේ බිස්නස් එකක් කොහොමද ස්ටාර්ට් කරන්නේ virtual space එකේ. virtual space එකේ වගේම physical space එකක් ඇතුළේ ඔයාලට පුළුවන් perform කරන්න තමන්ගේ බිස්නස් එකක්. එහෙම නැත්නම් skill එහෙම තියෙනවා නම් Fiverr වගේ ඕන තරම් වෙබ්සයිට් තියෙනවා. සේල් කරන්න කැමතිද? skill නැද්ද? ස්කිල් නැත්තම් ඉතින් මෙතන graphic designing කියන skill එක හදා ගන්න පුළුවන්. AI to Z graphic designer කෙනෙක් වුණ විදිය මෙතන ඔයාලා කතා කරලා තියෙනවා. මෙතන කතා කරලා තියෙනවා WordPress website එක develop කරන්න දැනගන්නවා කියන professional skill යන්නේ. learn කරන්නකෝ. මෙතන කතා කරලා තියෙනවා website එකක් හදන විදිය. ඒ වගේම මෙතන කතා කරලා තියෙනවා video editing. social media වෙන්න පුළුවන්. video editing කියන high demand skill යන්නේ. video editing කරන්න පුළුවන් නම් unlimited earn කරන්න පුළුවන්. ඇත්ත ඒක තමයි. ගිහිල්ලා හොයලා බලන්නකෝ. video editing කියන subject එක වඩා මෙතනදී A to Z learn කරන්න පුළුවන්. මෙන්න මේ master course එක ඇතුලේ. ඒ වගේම cryptocurrency වලින් earn කරන්න කැමති නම් එහෙම නැත්නම් NFT through earn කරන්න කැමති නම් ඔයාලට මේ master course එක ඇතුලේ ඒක A to Z learn කරන්න කැමති. මේවා නිකන් නෙමෙයි දෙන්නේ. නිකන් නෙමෙයි දෙන්නේ. ඔයාලට learn කරන්න නම් investment එකක් කරන්න ඕන. මොකද මේක ඇතුලේ දෙන service එක lifetime support එක guarantee. කවුද දෙන්නේ? guarantee මම දෙන්නේ. ඔයාලට දෙනවා guarantee. අනිවාර්යෙන් ඔයා සල්ලි හොයන තැනට කියන. මේකට ඔයාලට invest කරන්න බැරි නම් ඔයා earning ගැන හිතන්න එපා. මොකද ඔයා learning වලට invest කරේ නැත්නම් මේක වියදමක් වගේ නම් වියදම් කරන්නත් එපා. ඔයාට මේක ඉන්වෙස්ට්මන්ට් එකක් වගේ පේනවා නම් ඇවිල්ලා ඔයාට join වෙන්න පුළුවන්. පොඩි ගාණක් ගෙවන්න ඕයි. හැබැයි ඔයාට මේක ඇතුළේ ඔයාගේ සක්සස් එක තියෙනවා නම් ඒක තමයි benefit එක. තීරණය ඔයාගත්තේ කැමති නම් වීඩියෝ එකේ description එකේ තියෙනවා. මේ master courses වල link එක. ඔයාට පුළුවන් මේ P එක ගෙවලා අද join වෙන්න. ඒ වගේම 1-to-1 coaching එකක් ඕනේ නම් 1-to-1 training එකක් ඕනේ නම් ඔයාට පුළුවන් මගේ 1-to-1 training එකක් ගන්න. මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. මෙන්න මේ 1-to-1 training program එකේ link එකක්. ඔය ස්පෙෂල් එකේ මේ විදිහට මතක් කරද්දී. මෙතනින් ඔයා දැන් මේ fill කරගෙන යද්දී මොකක්ද අහපු දේ? මේ form එක fill කරගෙන යද්දී ඔයාගෙන් අහපු දේ මොකද්ද? අහපු දේ තමයි ඔයාගේ portfolio එක. portfolio එක අහනවනේ. මේ වෙද්දී portfolio එක හැදුවද මම මීට සමහර විට මාස 5කට කලින් කියන්න ඇති. එහෙම නැත්නම් මාස 6කට කලින් කියන්න ඇති Behance එකේ portfolio එක build කරන්න කියලා. මේ වෙද්දී ඔයාගේ Behance එකේ ඔයාගේ art portfolio එක build up කරේ නැද්ද? නැත්තම් මම මේකේ කිව්ව එකම opportunity එකක්වත් ඔයාලට ගන්න බෑ. මම කිව්වා process එකක් තියෙනවා හැම වැඩකටම. හැම වැඩකටම process එක තියෙනවා. උඩින්මත් වීඩියෝ එක බලලා සමහර විට කමෙන්ට් කරાવી මේක හරියන්නේ නැහැ කියලා. නෑ ඒක නෙමෙයි. මම කිව්වා SL online broker process එකක් තියෙනවා. මම එන්නේ මේ process එකේ. ඒ process එකේ ඇවිල්ලා තමයි මම මේ යන්නේ. මම මේ විදිහින් කියලා තියෙනවා Behance එකේ portfolio එක build කරන්න කියලා. සමහර විට ඔය අද මේ වීඩියෝ එක බලන්නේ හරි. චුට්ටක් ගිහිල්ලා පල්ලෙහාට ගිහිල්ලා වීඩියෝස් ටික ඇති ගිහිල්ලා බලන්න. Behance එකේ portfolio එක build up කරන්න. Behance වෙන්න පුළුවන් තවත් ඕන තරම් platform තියෙනවා තමන්ගේ portfolio. තමන්ගේ වැඩ ටික පෙන්වන්නකෝ.
ඕ තමන්ට මොන හරි දෙයක් කරන්න පුළුවන් කියන දේ වැඩ ටික මෙතන පෙන්වන්න පුළුවන් ආර්ට් එහෙම නැත්නම් මෙන්න මේ ෆොටෝ සේල් කියන බිස්නස් එකට ඔයා යනවා නම් ඔයාලගේ කලෙක්ෂන් එකක් තිබී යුතුයි කලෙක්ෂන් එකක් බිල්ඩ් කරන්න අපි ඉස්සල්ලා මෙන්න අපේ වැඩ ටික කියලා පෙන්වන්න ඕන තැන තමයි Behance කියන මෙන්න මේ ප්ලේස් එක කියලා පෝර්ට්ෆෝලියෝ එකක් හදලා නැත්නම් හදලා තියෙනවා නම් අනිවාර්යෙන් ඔයාට ඉල්ලා වී ඔයාගේ පෝර්ට්ෆෝලියෝ එකේ ලින්ක් එක නැත්නම් එතනින් එහාට යන්න බැරි වේවි. ඒ වගේම මම කිව්වා එහෙම නැත්නම් හරි මහලොකු දේවල් නැහැ මේක ඇතුලේ. මහලොකු දේවල් නැත්නම් මේක ඇතුලේ මම කිව්වා ඔයාලට කැමරා එකක් නැති වෙයි. ඕ නෝ ඉෂුව කැමරා එකක් නැහැ නේ. හරි කමක් නැහැ. මේ වෙද්දින් ඔයා දන්න මේ වෙද්දින් මිඩ් ජර්නි වෙන්න පුළුවන් මේ වගේ AI image generate කරන platform කොච්චර ඇවිල්ලා තියෙනවද? කියන දේ ගැන අප්ඩේට් එකකින් නම් ඉතින් මේ ෆීල්ඩ් එකේ ඉන්න ඕන සමහර විට චුට්ටක් හොයලා බලන්න. AI image generate කරන ඕන තරම් platform available. ඒ platform through මේ විදිහේ image generate කරන්න එපයි කියලා තියෙනවද? නෑ කවුරුත් එපයි කියලා නෑ. ඔයාගේ mindset එක හරියට වැඩ කරනවා නම් ඔයාට opportunities පේන්න බෑ. opportunities පේන්න ඕනේ සමහර විට ඔයාට negative විතරක් පේන්නත් පුළුවන්. හැමදේම negative දකින්න එපා. හැමදේම negative දැක්කට පස්සේ success වෙන්න අමාරුයි. ඒක තමයි දැක්කේ. මම දැක්කේ ගොඩක් කට්ටිය හැමදේම negative පැත්ත විතරමයි දකින්නේ. කොහොම නමුත් ඔයාට ලොකු opportunity එකක් තියෙනවා. opportunity ලොකුයි. ගිහිල්ලා හොයලා බලන්න opportunity ලොකුයි. මම අද කතා කරේ නෑ shutter stock කතා කරේ නෑ එලාමි කතා කරේ නෑ iStock කතා කරේ නෑ Getty image කතා කරේ නෑ. මොකද ඒවා commonly කතා කරනවා. සමහර විට මම අද කතා කර websites 5. website 5ක් කතා කරානේ. 6 වෙනි website එක තමයි මේ website එක. මේ වෙබ්සයිට් එකේ නම yaimage.com yaimage.com එකට ගියාට පස්සේ අපිට සේල් කරන්න පුළුවන් images සේල් කරන්න පුළුවන් එහෙම නැත්නම් contributor කෙනෙක් විදිහට අපිට ඇවිල්ලා වැඩ කරන්න පුළුවන් contributor කෙනෙක් විදිහට වැඩ කරද්දී 150ක කමිෂන් එකක් මේකදී අපේ image එකට ගෙවනවා 150ක කමිෂන් එකක් ගෙවනවා නම් අපිට ඇවිල්ලා පුළුවන් contributor කෙනෙක් විදිහට මේකේ apply කරලා මේ හැම එකකටම apply කරද්දී අනිවාර්යෙන්ම වගේ portfolio requirement එකක් ඉල්ලනවාමයි portfolio එකක් තිබිය යුතුයි ඒ වගේම මේ වගේ pay out එක ගන්න මහා ලොකුට worry වෙන්න එපා මේක pay නිය එහෙම නැත්නම් ඔයාලට මේකේ PayPal through අනිවාර්යෙන් pay out කරගන්න පුළුවන් තීරණය වාගතේ මම කිව්ව options පහෙන් ඔයාලට මෙන්න මේ හැම option එකකදී ඉල්ලනවා portfolio එක ඕකේ නම් ඔයාලගේ මේ වෙද්දින් current portfolio එකක් තියෙනවා නම් මේ වෙද්දින් ඔයාලට පුළුවන් නම් මේ වගේ website එකක් through ඔයාලට images generate කරන්න වැඩේට බහලා බලන්න genuine වැඩක් සල්ලි හොයන්න ඕනේ නම් සල්ලි හොයන්න එපා නම් no issue කිසිම කරදරයක් නැහැ ඔයාලට පුළුවන් මේකට comment එකක් දාන්න මේක තේරුන්නේ නැහැ කියලා නැත්නම් මේකට comment එකක් දාන්න පුළුවන් මේක කරන්න බෑ කියලා no issue තීරණවා ගතේ වැඩ කරන කෙනෙකුට මේක golden opportunity එකක් වේවි golden opportunity එකක් වගේම passive income එක generate කරන්න පුළුවන් genuine method එකක් තමයි මම අද කතා කරේ. ඒක තමයි ඇත්ත. තේරුන්නේ නැද්ද මොනවද? තේරුන්නේ නැත්නම් කමෙන්ට් කරන්න. මම ඔයාගේ කමෙන්ට් එක අනිවාර්යෙන් බලනවා. ඒ වගේම කැමති නම් SL online growth එකක් ගමනක් යන්න. අවසානටත් ආරාධනා කරනවා. එන්න. ලස්සන ගමනක් අරන් යනවා. ආතල්ලක ඉන්න කට්ටිය නෙමේ වැඩ කරන කට්ටිය. වැඩ කරන්නදල හැත්තිනම් online business එකක් ඇතුලේ ඔයාගේ life එකේ earning එක මම හදලා දෙන්නම්. තීරණය වාගතේ. කැමති නම් පුළුවන් අපිත් එක්ක join වෙලා. අද ඉඳන් ගමනක් යන්න ස්ටාර්ට් කරන්න. වීඩියෝ එකේ description එකේ තියෙනවා. මේ මාස් stock ඔසස් වල link එක. අදට ගිහිල්ලා එන්න. සුබ දවසක් සියලු දෙනාටම. දැනගන්න මොන හරි ඕන නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. ඔයාගේ කමෙන්ට් එකට දෙන්න පුළුවන් හොඳම solution එක SL online grow විදිහට මම ඔයාලට දෙනවා.